ඔන්න Apple ලා ඔයාගේ iPhone එකට අලුත්ම ඇක්සසරි එකක් රිලීස් කරලා තියෙනවා. හැබැයි මේකේ ගාන ඇහුවොත් ඔයාට පිස්සු හැදෙයි. ඒක තමයි Apple පන් මල්ල. ඇත්තටම කිව්වොත් මේක පන් වලින් නෙවෙයි හදලා තියෙන්නේ. මේකේ ඇත්ත නම තමයි iPhone Pocket. මේක ඔයාට සයිසස් දෙකකින් ගන්න පුළුවන්. පළවෙනි එක තමයි මෙන්න මේක අතේ අරන් යන්න පුළුවන් ෂෝට් එක. ඒක අපිට කලර්ස් අටකින් ගන්න පුළුවන්. අනිත් එක තමයි මේ වගේ ක්‍රොස් බොඩි විදියට යූස් කරන්න පුළුවන් දිග එක. ඒක අපිට කලර්ස් තුනකින් ගන්න පුළුවන්. හැබැයි හොඳම වැඩේ තමයි මේවල ගාන. මේකේ ෂෝට් එක වෙනවා $149ක්. ඒ කියන්නේ රුපියල් 45,000ක් විතර. මේකේ දිග එක වෙනවා $229ක්. ඒ කියන්නේ ආසන්න වශයෙන් රුපියල් 70,000ක් විතර. මරු හැබැයි. ඒ ගානට වටිනවා මම නම් කියන්නේ. All jokes aside මේක ඉසෙයි මියාකේ කියන ජැපනීස් ෆැෂන් බ්‍රෑන්ඩ් එකත් එක්ක කොලැබොරේට් කරලා හදපු ටිකක් ලක්ෂරි අයිටම් එකක්. ෆන් ෆැක්ට් එකක් තමයි මේ ස්ටීව් ජොබ්ස් ඇඳන් ඉන්න ලෝක ප්‍රසිද්ධ බ්ලැක් කලර් ටර්ටල් නෙක් එක ඩිසයින් කරලා තියෙන්නේ ඉසෙයි මියාකේ කියන බ්‍රෑන්ඩ් එකෙන්. ඒක නිසා ඉතින් මේක නිකම්ම නිකන් රෙදි කෑල්ලකුත් නෙවෙයි. ඉතින් ඔයාගේ iPhone එක දාගෙන යන කලිසමේ සාක්කුවක් නැත්තම් දැන් ඔයාට පුළුවන් රුපියල් 70,000ක් විතර දීලා Apple සාක්කුවක් අරගන්න.